හෙලෝ කොහොමද ඉතින්? ඔන්න මේ වීඩියෝ එකෙන් මම කියන්න යන්නේ විනාඩි 15කටත් අඩු කාලයකින් පියවර 5කින් කොහොමද රෑ නිින්දට යන්නේ ඉස්සර වෙලා මම කුස්සිය පිරිසිදු කරගන්නේ කියලා. පියවර 5ට අමතරව මම ප්‍රධාන වශයෙන් අනුගමනය කරන ට්‍රික්ස් 5කුත් මම මේ වීඩියෝ එකට ඇතුළත් කළා. පැය ගණන් කුස්සියේ ඉන්නේ නැතුව ඉක්මනට කුස්සිය ඇස් කරගන්න පුළුවන් නම් කොච්චර හොඳද නේද? හැබැයි කොන්දේසි සහිතයි. කොන්දේසිය තමයි මේ විදිහට ඉක්මනට කුස්සිය අස් කරගන්න නම් පුළුවන් වෙන්නේ මගේ කිචන් ටිප්ස් ෆලෝ කරොත් තමයි. මේ කිචන් ටිප්ස් වීඩියෝස් වල ලින්ක්ස් දාලා තියෙනවා. කැමති නම් බලන්නකෝ. හරි. එන්නකෝ එහෙනම් මගේ ක්‍රමයට කුස්සිය අස් කරන්න. මම මුලින්ම කරන්නේ භාජන ටික සෝදලා වතුර බේරෙන්න තියාගන්න එක. මෙතනදී මම අනුගමනය කරන ට්‍රික්ස් ටිකක් තියෙනවා. පළවෙනි එක තමයි රෑට සෝදන්න පුළුවන් තරම් අඩුම භාජන ප්‍රමාණයක් තබා ගැනීම. පුළුවන් තරම් භාජන ප්‍රමාණයක් දවල් කාලේ සෝදලා අවුවෙන් පෙළ ගන්නවා. රෑට පාවිච්චියට ගන්න ව්‍යංජන මේ විදිහට එයා ටයිට් කන්ටේනර්ස් වල දාලා තියාගන්නවා. දැන් බලන්නකෝ මේ කන්ටේනර් එකේ කොටස් තුනක් තියෙනවා. එක පියනයි තියෙන්නේ. ව්‍යංජන තුනක් එකම භාජනේ. හරිම ලේසියි. මේ තියෙන්නේ තවත් ඒ වගේ භාජන. මේ වීදුරු භාජන මයික්‍රෝවේව් එකෙත් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අපි කැමැත්ත තියෙන්නේ ගෑස් එකේ රත් කරලා කෑම ගන්න. අන්න ඒක නිසායි මම මේ සස්පානක් ඉතුරු කරගත්තේ. ඉතින් මේ සස්පාන මම ඉතුරු කරගත්තා. ඒකේ තිබුණේ කොළ ටිකක් තෙල් දාලා. නමුත් මම රෑට ආපහු වෙනත් කොළ වර්ගයක් ඒ භාජනයේටම තෙල් දාන්න මෙන්න මේ විදිහට දවල් කාලෙම ලෑස්ති කරගත්තා. ඉතින් මේ විදිහට භාජන අවම කරගත්තු නිසා භාජන සෝදන්න යන වෙලාව මට සෑහෙන්න ඉතුරු වෙනවා. සමහර විට කෙනෙකුට හිතන්න පුළුවන් දවල් කාලේ ඉතින් ඔය වැඩේ කරා කියන්නේ ඉතින් කොහොමත් ඒ වැඩේ කරන්න යන වෙලාව මම කොතනදී හෝ ගත කරලා නේද කියලා. හැබැයි පොඩි වෙනසක් තියෙනවා. දවල් කාලේ අපි වැඩ කරනකොට රෑ කාලේ වැඩ කරනවට වඩා ටිකක් වැඩිපුර ජවයක් ඇඟේ තියෙනවා. රෑ වෙනකොට අපේ ඇඟේ ජවය කියන එක ටිකෙන් ටික අඩු වෙනවා. ඉතින් අන්න ඒක නිසා තමයි සමහරු රෑට ක්ලීනින් කරන්න අකමැති. උයපු භාජන, කෑම කාපු පිඟන් ඒ ඔක්කොම සින්ක් එකේ ගොඩ ගහලා නිදාගන්නේ. ඉතින් අන්න ඒ නිසයි මම කිව්වේ රාත්‍රී කාලයේදී පිරිසිදු කරන්න අවම භාජන ප්‍රමාණයක් තියාගන්න කියලා. ඊට පස්සේ මම කරන්නේ පහුවෙනිදා උදේ කෑම සඳහා මොන හරි දෙයක් ලෑස්ති කරන්න තියෙනවා. අන්න ඒ දේ ලෑස්ති කරන එක. මොකද එතෙන්දිත් අපිට භාජන පාවිච්චි කරන්න වෙනවා. එතකොට ඒ භාජන ටික සෝද ගන්න ඕනේ. අන්න ඒක නිසා තමයි ඒ භාජන සේදීමේ කියන පළවෙනි පියවරේදීම ඒ කාර්යයත් මම කරන්නේ. ඉතින් දැන් ඔයා මේ දකින්නේ මම කඩල ටිකක් සෝදලා වෙන්ගෙන්න තියාගන්න හැටි පහුවෙන්ද උදේට ගන්න. ඊළඟට මට සෝදන්න තියෙන භාජනය තමයි මෙන්න මේ ඉඳුල් දාන භාජනය. මම මෙන්න මේ ප්ලේට් එකට මේ විදිහට කොලයක් දාලා ඒකට තමයි ඉඳුල් ටික එකතු කරන්නේ. එතකොට ඒක මට එක්ක සතෙකුට කන්න දාන්න පුළුවන්. එහෙම නැත්නම් කොම්පෝස්ට් බින් එකට දාගන්න පුළුවන්. ඉතින් ගෙදර සමාජිකයෝ කීප දෙනෙක් ඉන්න වෙලාවට මේ විදිහට එක භාජනයක් තියාගත්තාම පස්සේ ඔක්කොටම තමන්ගේ ඉඳුල් ටික මේකට දාන්න පුළුවන්. ඊට පස්සේ එකපාරම වාට එක අස් කරලා සෝදලා පිරිසිදු කරගන්න පුළුවන්. ඔන්න දැන් ඊළඟට අපි එන්නේ මගේ දෙවැනි පියවරට. කුස්සිය පිරිසිදු කරන්න යන කාලය අඩු කරගන්න මම ක්‍රම දෙකක් අනුගමනය කරනවානේ උයනකොට. අන්න ඒ සඳහා පාවිච්චි කරන දේවල් පිරිසිදු කරගන්න එක තමයි මම ඊළඟට කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම මුලින්මම ගෑස් කුකර් එකට දාන ෆොයිල් ලයිනර් එක සෝදලා එළියේ තියෙන රැක් එකේ වතුර බේරෙන්න එල්ලලා තියෙනවා. ඉතින් උදේ වෙනකොට මේක හොඳට වේවිලායි තියෙන්නේ. උයනකොට, කැම බෙදා ගන්නකොට, ඒ වගේම භාජන සෝදනකොට මේ කොයි වෙලාවෙදිත් මම වැඩක් කරනකොට කිචන් ටවල් එකක් කවුන්ටර් টොප් එක උඩ එලා ගන්නවා. ඉතින් දැන් මේ කරන්නේ අන්න ඒ ටවල්ස් ටික සබන් වතුරේ පෙඟෙන්න දාන එක. එතකොට මට හෙට උදේට ඒවා සෝද ගන්න පුළුවන්. කුස්සිය අස් කරාට පස්සේ හෑන්ඩ් ටවල්ස් ටිකත් මම මේකටම එකතු කරා. ඒක තමයි ඔයා දැන් මේ දකින්නේ. ඉතින් හදිසියකදීවත් කවර් නොවිච්ච තැනකට මොන හරි ඉඳුල් ටිකක් වැටුණා. ඉතින් මෙන්න මේ වගේ ටිෂුස් මේ වගේ රෙදි කෑලි වලින් මම ඒක ඉක්මනින්ම පියදලා දානවා. තුන්වෙනි පියවර තමයි කවුන්ටර් টොප්ස්, ගෑස් කුකර් එක, සින්ක් එක. මෙන්න මේ ප්‍රධාන අංග තුන පිරිසිදු කරගන්න එක.
හැබැයි ඉතින් ඊට ඉස්සර වෙලා ඔයා මොන හරි විදුලි උපකරණ පාවිච්චියට ගත්තා නම් ඒව ටික පිරිසිදු කරන්න වේවි. මට නම් තියෙන්නේ රයිස් කුකර් එක විතරයි. කවුන්ටර් টොප්ස් වලටයි ගෑස් කුකර් එකටයි ආරක්ෂක විධිවිධාන දාලා මම තිබුණට ඒවට ක්වික් වයිප් එකක් දෙන්න මම අන්තිමට අමතක කරන්නේ නැහැ. මොකද ඉඳුල් වගේ දේවල් සමහරට අපිට නොපෙනී විසි වෙලා තියෙන්න පුළුවන්. එහෙම වුණොත් පැල්ලම් හැදෙනවා. අනිත් අතට කූඹිත් එනවා. ඉතින් මම මෙතෙන්දී පාවිච්චි කරන ට්‍රික් එක තමයි දැන් ඔයා මේ දකින විදිහට සර්ෆේස් වයිප්ස් සහ මයික්‍රෝෆයිබර් ක්ලොත්ස් පාවිච්චි කරන එක. මේ ක්‍රමයෙන් හරි නිකන් ක්ලෙන්සර් වෙනවා වගේ වීමක් තමයි වෙන්නේ. රැඳිලා තියෙන මොන හරි කුණු දූවිලි ඉතාමත් හොඳින් ඉක්මනින් පිරිසිදු වෙනවා. ඒ වගේම සමහර රෙදි වලින් පිහදම්මහම ගෑස් කුකර් එක උඩ පුංචි නූල් කෑලි වගේ දකින්න පුළුවන්. නමුත් මෙහෙම මයික්‍රෝෆයිබර් ක්ලොත් වලින් පිහදානකොට එහෙම සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම සීරෙන්නෙත් නැහැ. එහෙම නැත්නම් ක්ලීනින් වලට මම හදාගෙන තියෙන ක්ලීනින් සොලියුෂන් එක පොඩ්ඩක් ස්ප්‍රේ කරලා පිහදාලා ඊට පස්සේ කෝලින් වලින් පොඩ්ඩක් පිහදා ගන්නවා. ඊළඟට තමයි මම මගේ සිංක් එක සහ සිංක් එකත් එක්ක තියෙන කවුන්ටර් টොප් එක පිරිසිදු කරන්නේ. අවශ්‍යතාවයක් නැත්නම් ඩීප් ක්ලීන් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ සිංක් එකට. හුඟක් වෙලාවට මම කරන්නේ මෙන්න මේ විදිහට ඩිෂ් වොෂ් දාලා හොඳින් අතුල්ලලා සෝදලා හරින එක. සිංක් එක ඉතින් මේ විදිහට සුද්ධ කරනකොට අර වතුර විසි වෙනවා ඒ වගේ දේවල් වෙනවානේ. අන්න ඒක නිසා තමයි මම සිංක් එකත් එක්ක තියෙන කවුන්ටර් টොප් එක සිංක් එක පිරිසිදු කරාට පස්සේ පිරිසිදු කරන්නේ. එතකොට අර ඩබල් වර්ක් නෑනේ. වෙලාව ඉතුරුයි. ඉතින් අවශ්‍යතාවය අනුව ඔයාට කුස්සිය මොප් කරනවා හෝ අතු ගන්නවා හෝ කරන්න පුළුවන්. මට ඉතින් ඒ දේ හුඟක් වෙලාවට රැට කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙම අපිරිසිදු වීමක් සිද්ධ වෙන්නේ නැති නිසා කිසිම දෙයක් මම බිමට වැටෙන්න අරින්නෙත් නැහැ. ඉතින් අන්න ඒ නිසාවෙන් අවශ්‍යතාවයක් වුණොත් විතරක් පිරිසිදු කිරීම කරගන්නවා. හරියටම බැලුවොත් පියවර 3න් කුස්සිය මේ වෙනකොට පිරිසිදු වෙලා ඉවරයි නේද? හරි. දැන් අපි ඔන්න ආවේ මගේ 4 වෙනි ස්ටෙප් එකට. ඒක තමයි සෝදලා වතුර බේරෙන්න තියපු භාජන ටික නැවත තිබ්බ තැන්වලම තියෙන එක. වතුර පොඩ්ඩක් හරි තියෙනවා නම් හොඳට පිහදාලා තමයි ආපහු අපි අපේ භාජන ටික කබඩ් වලට දාන්න ඕනේ. මම නම් ඉතින් ගොඩක් වෙලාවට කරන්නේ මගේ ඩිස්ඉන්ෆෙක්ෂන් කැබිනට් එකට භාජන ටික දාන එක. එතකොට කරන්ට් එකනොත් මට පොඩි වෙලාවක් මේක රත් කරගන්න පුළුවන්. වතුර බින්දුවක්ම නැත්තම් මම ඒක හැමම කබඩ් එකකට දානවා. මේ විදිහට නැවත ඇසිරීම කළ යුතුමද කියලා සමහරට කෙනෙකුට හිතෙන්න පුළුවන්. නමුත් මම නම් කියන්නේ ඒ දේ කළ යුතුමයි. එතකොට තමයි අර ඇහැටත් හොඳ ප්‍රියගතියක් එනවා. නැත්තම් කවුන්ටර් টොප්ස් ඇහිරිලා වගේ තියෙන්නේ. සමහර විට පහුවෙන්ද ඔයා කුස්සියට එනකොට ඔය හුණු වගේ සත්තු එහෙම කැත කරලා එහෙම තේන්නත් පුළුවන්. ඔයාගේ භාජනවල එහෙම වුණොත් ඔයාට ඩබල් වර්ක්. හරි. ඔන්න දැන් අපි ආවේ 5 වෙනි පියවරට. හැබැයි 5 වෙනි පියවර හැටියට මම මේ දැන් කියන්න යන පියවරත් අනුගමනය කළොත් තමයි ඔයා මේ කරපු වැඩේ සම්පූර්ණ වෙන්නේ. ඇත්තම කිව්වොතින් කුස්සියට නැවුම් බවක් එකතු වෙන්නේ මෙන්න මේ පියවර අනුගමනය කළොත් තමයි. පහුවෙන්ද උදේට ඔයා එනකොට කුස්සියට ඔයාට උයන ආස හිතෙන්නේ අන්න එතකොට තමයි. ඒ තමයි කුස්සිය සුවඳවත් කරන එක. ඉතින් ඒ සඳහා ඔයාට ඔයිල් බර්න් එකක් එහෙම නැත්නම් දැන් මම මේ අද පාවිච්චි කරනවා වගේ හොඳ සුවඳවත් හඳුන් කූරක් දැල්වන්න පුළුවන්. අපි වැඩ කරන්න ඕනේ. අපි උයන්න ඕනේ. ගෙදර දොරේ වැඩ අපි කරන්නම ඕනේ. හැබැයි අපි ඒ වැඩ කරන්න ඕනේ ස්මාර්ට් විදිහට. එහෙම ස්මාර්ට් විදිහට වැඩ කරන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ස්ටෙප්ස් ටිකකුයි පුංචි පුංචි ටිප්ස් සහ ට්‍රික්ස් පාවිච්චි කරාම තමයි. එහෙම නැති වුනහම තමයි උයන එක අස් කරන එක එපා වෙන්නේ, වදයක් වෙන්නේ. ඉතින් අද මම මේ කිව්ව ස්ටෙප්ස් 5යි ට්‍රික්ස් 5යි අනුගමනය කරලා බලන්නකො ජීවිතේට වෙනසක් ඇති වෙනවද කියලා. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? විනාඩි 15කටත් අඩු කාලෙකින් ඇත්තටම කුස්සිය පිරිසිදු කරගන්න ඔයාට පුළුවන් මගේ මේ කිචන් ටිප්ස් අනුගමනය කළොත්. වීඩියෝ එක හොඳයි කියලා හිතනවනම් ලයික් කරලා ඔයාගේ අදහසත් මාත් එක්ක ෂෙයා කරගන්න. මගේ ඉදිරි වීඩියෝස් ඔයා ළඟටම ගෙන්න ගන්න කැමති නම් subscribe කරලා bell notification button එකේ all click කරන්න අමතක කරන්න එපා. මතකයිනේ ගෘහණියකගේ ජීවිතය කියන්නේ කුස්සියම විතරක් නෙමෙයි. ඉතින් මං ගිහින් එන්නම්. ඔයාට සුබ දවසක්.